අපි හැමදාම පාවිච්චි කරන වෙබ් ඇප්ලිකේෂන්ස්, සෝෂල් මීඩියා, ඔන්ලයින් ස්ටෝර්ස් මේ හැමදේම පිටිපස්සේ තියෙන නොපෙනෙන බලවේගයක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඒ තමයි ස්ප්‍රින්ග් බූට්. හිතන්න ඔන්ලයින් ෆෝම් එකක් පුරවලා සබ්මිට් බටන් එක ක්ලික් කරනවා කියලා. ඊට පස්සේ ඇත්තටම මොකද වෙන්නේ? අන්න ඒ ප්‍රශ්නෙට උත්තරේ තමයි බෑක්එන්ඩ් කියන ලෝකෙට දොර අරින්නේ. අපි දකින්න දෙයට එහායින් සිද්ධ වෙන මැජික් එක ගැන තමයි මේ. හොඳයි. ඉතින් අපි මේ ගමන යන්නේ මෙහෙමයි. මුලින්ම අපි බලනවා මේ නොපෙනෙන එන්ජින් එක කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ ඒකේ තර්කය ගොඩනගන බ්ලූප්‍රින්ට් එක ගැන කතා කරනවා. ඊළඟට කෝඩ් එකේ තියෙන පුංචි මැජික් වචන ටිකක් ගැන බලමු. ඊටත් පස්සේ දත්තත් එක්ක වැඩ කරන හැටි ප්‍රායෝගිකවම බලලා අන්තිමට මේ හැමදේම එකට එකතු කරලා පණ ගන්වන හැටි බලනවා. හරියනම් අපි පටන් ගමු පළවෙනි කොටසින්. මේක තේරුම් ගන්න නම් අපි මුලින්ම වෙබ් ඇප්ලිකේෂන් එකක තියෙන ප්‍රධාන කොටස් දෙක, ඒ කියන්නේ ෆ්‍රන්ට් එන්ඩ් සහ බෑක් එන්ඩ් අතර වෙනස හරියටම අඳුන ගන්න ඕන. මේක හිතන්න හරියට එකම කාසියක දෙපැත්ත වගේ. ෆ්‍රන්ට් එන්ඩ් කියන්නේ අපි ඇහැට දකින අතින් අල්ලන පැත්ත. ඒ කියන්නේ ලස්සන බටන්, ලස්සනට පේන ෆෝම්, පින්තූර මේ ඔක්කොම. හැබැයි බෑක් එන්ඩ් කියන්නේ තමයි ඇත්තම වැඩේ වෙන තැන. ඒක තමයි ඇප්ලිකේෂන් එකේ මොලේ. අපි කරන ඉල්ලීම් හසුරුවන, නීති රීති තීරණය කරන, දත්ත එහාට මෙහාට ගෙනියන අන්නේ බර වැඩ ඔක්කොම කරන්නේ බෑක් එන්ඩ් එකේ. ඉතින් අන්නේ සංකීර්ණ බෑක් එන්ඩ් එක හදන වැඩේ ලේසි පහසු කරන්න, වේගවත් කරන්න ආපු නියම රාමුවක් තමයි ස්ප්‍රින්ග් බූට්. ඇත්තටම කිව්වොත් අපේ මේ කතාවේ වීරයා මෙයා තමයි. හරි, අපි වීරය වඳුන ගත්තනේ. දැන් අපි බලමු මෙයා වැඩ කරන විදිය. ඕනම හොඳ නිර්මාණයකට බ්ලූප්‍රින්ට් එකක් තියෙනවා වගේ බෑක් එන්ඩ් එකේ ලොජික් එක පිරිවෙලකට හදන්න බ්ලූප්‍රින්ට් එකක් තියෙනවා. අපි ඒකට කියනවා ලේයර්ඩ් ආකිටෙක්චර්. එම තත්තා ස්තර ගෘහ නිර්මාණ ශිල්පය කියලා. මේක තේරුම් ගන්න හොඳම විදිහ තමයි අවන්හලක් ගැන හිතන එක. හිතන්න ෆ්‍රන්ට් එන්ඩ් එකෙන්, ඒ කියන්නේ පාරිභෝගිකයාගෙන් එන ඕඩර් එක ගන්න වේට තමයි කන්ට්‍රෝලර්. හරිද? ඊට පස්සේ ඒ ඕඩර් එකේ තියෙන විදිහට කෑම එක හදන්න, ඒ කියන්නේ ඇත්තම ලොජික් එක ක්‍රියාත්මක කරන ෂෙෆ් තමයි සර්විස් ලේයර් එක. දැන් ෂෙෆ්ට කෑම හදන්න බඩු ඕනනේ. අන්න ඒ බඩු ටික ස්ටෝර් රූම් එකෙන්, ඒ කියන්නේ ඩේටාබේස් එකෙන් අරන් දෙන කෙනා තමයි රිපොසිටරි. එතකොට කන්ට්‍රෝලර් කියන්නේ අපේ සිස්ටම් එකේ ප්‍රධාන දොරටුව. එහෙමත් නැත්නම් මුරකාරයා. පිටතින්, ඒ කියන්නේ ෆ්‍රන්ට් එන්ඩ් එකෙන් එන හැම ඉල්ලීමක්ම මුලින්ම එන්නේ මෙයා ගාවට. ඒක බාරගෙන ඊළඟට මොකද කරන්න ඕනේ කියලා තීරණය කරන්නේ මෙයා තමයි. ඊළඟට සර්විස් ලේයර් එක. මෙතන තමයි ඇත්තම වැඩ ටික වෙන්නේ. මේක තමයි මුළු ඔපරේෂන් එකේම මොලේ. කන්ට්‍රෝලර් එකෙන් බාරගත්ත ඉල්ලීමට අදාළව මොන වගේ දේවල්ද කරන්න ඕනේ, මොන නීති රීතිද අදාළ වෙන්නේ කියන බිස්නස් ලොජික් එක ඔක්කොම තියෙන්නේ මෙතන. හොඳයි. දැන් එතකොට රිපොසිටරි ලේයර් එක. මෙයාගේ එකම රාජ්‍යකාරිය තමයි ඩේටාබේස් එකත් එක්ක ගනුදෙනු කරන එක. සර්විස් ලේයර් එකට ඕන කරන දත්ත ඩේටාබේස් එකට අරන් දෙන එක, අලුත් දත්ත සේව් කරන එක, තියෙන දත්ත අප්ඩේට් කරන එක, අනවශ්‍ය දත්ත ඩිලීට් කරන එක. ඒ කියන්නේ අපි කතා කරන CURT මෙහෙම ඔක්කොම කරන්නේ රිපොසිටරි එකෙන්. හරි. දැන් අපි කතා කරන්න යන්නේ ස්ප්‍රින්ග් බූට් වල තියෙන සුපිරිම ෆීචර් එකක් ගැන. මේවා හරියට කෝඩ් එකට දාන මන්ත්‍ර වගේ අපි කියනවා ඇනොටේෂන්ස් කියලා. මේ පුංචි වචන වලින් ලොකු වැඩ කරගන්න පුළුවන්. කෝඩ් ලියන එක හරිම ලේසි වෙනවා මේ නිසා. මෙන්න බලන්න ඇඩ්‍රස් කන්ට්‍රෝලර් කියලා එක වචනයක් දැම්මම ස්ප්‍රින්ග් බූට් දන්නවා මේ ක්ලාස් එකෙන් කරන්නේ වෙබ් රික්වෙස්ට් හැන්ඩල් කරන එක කියලා. ඇඩ් සර්විස් දැම්මම දන්නවා මේක බිස්නස් ලොජික් එකක් කියලා. නැත්නම් මේ හැමදේම කියන්න කෝඩ් පේලි ගොඩක් ලියන්න වෙනවා. ඉතින් මේ ඇනොටේෂන්ස් නිසා අපේ කෝඩ් එක හරිම ක්ලීන්, වේගවත්. අන්න ඒක තමයි ස්ප්‍රින්ග් බූට් වල නියම පවර් එක. හරි. තියරි ඇති. දැන් අපි බලමු මේ ඔක්කොම එකතු වෙලා ඇත්තටම වැඩ කරන හැටි. අපි යූසර් ඩේටා මැනේජ් කරන සරල ඒත් බලවත් API එකක් හදන විදිහ ස්ටෙප් බයි ස්ටෙප් බලමු. මෙතන බලන්න මුලින්ම අපිට ඕනේ අපේ සිස්ටම් එකේ ඉන්න යූසර්ලා හැමෝගෙම විස්තර ගන්න. ඒකට අපි @getting mapping කියන ඇනොටේෂන් එක පාවිච්චි කරනවා. ඒකෙන් වෙන්නේ කවුරු හරි අදාළ URL එකට ඉල්ලීමක් එවුවොත් මෙන්න මේ කෝඩ් කෑල්ල රන් කරලා යූසර්ලා හැමෝගෙම ඩේටා ටික ලිස්ට් එකක් විදිහට දෙන්න කියන එක. ප්‍රතිඵලය බලන්න. ලස්සනට පිළිවෙලකට ආපු JSON ඩේටා ටිකක්. හරි, හැමෝගෙම ඩේටා එපා. අපිට ඕනේ එක්කෙනෙක්ගේ විතරක් නම් ප්‍රශ්නයක් නෑ. අපි ඒ යූසර්ගේ ID එක URL එකේම මේ විදියට ස්පෙસિෆයි කරනවා. ඊට පස්සේ කෝඩ් එකේ තියෙන @passvaluable කියන ඇනොටේෂන් එකෙන් අන්නේ ID එක අල්ලගෙන ඒ ID එකට අදාළ යූසර්ව විතරක් හොයලා දෙනවා. බලන්න කොච්චර සරවද කියලා. දැන් ඩේටා ගන්නට හරි.
අලුතෙන් data එකතු කරන්නේ කොහොමද? ඒකට තමයි @posting තියෙන්නේ. අපි අලුත් user ගේ විස්තර JSON object එකක් විදිහට ඉල්ලීමේ body එකේ එවපුවාම මේ annotation එක ඒකට අල්ලගෙන අපේ database එකට අලුත් user කෙනෙක්ව එකතු කරනවා. අලුතින් දෙයක් හදනවා නම් ඒක post ක්‍රමයයි. හොඳයි. දැන් තියෙන data එකක් update කරන්න ඕන වුණොත් එතකොට අපි පාවිච්චි කරන්නේ @putting. මෙතනදිත් කලින් වගේම ID එකෙන් අදාළ user හොයාගන්නවා. ඊට පස්සේ අපි එවන අලුත් විස්තර වලින් ඒ user ගේ data update කරනවා. අන්තිමට @delete deleting. නමෙන්ම තේරෙනවා වගේ user කෙනෙක්ව system එකෙන් අයින් කරන්න ඕන නම් ID එකත් එක්ක ඉල්ලීමක් එවවම මේ annotation එකෙන් ඒ userව delete කරලා දානවා. ඒක සාර්ථකයි කියලා මැසේජ් එකකුත් දෙනවා. ඔන්න ඔය විදිහට තමයි create, read, update, delete කියන සම්පූර්ණ චක්‍රය, ඒ කියන්නේ CRUD මෙහෙයුම් ටික Spring Boot වලින් හරිම ලේසියෙන් කරගන්නේ. හරි. API එක හදලා ඉවරයි. ඒත් මේක අපේ කම්පියුටර් එකේ විතරක් තිබිලා මදි නේද? මේක ඇත්තටම deploy කරන්න, ඒ කියන්නේ අනිත් අයටත් පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදන්න අපි තව පියවර දෙකක් ගැන දැනගන්න ඕනේ. ඒ තමයි මේක පැකේජ් කරන හැටි සහ database එකකට connect කරන හැටි. අපේ ඇප්ලිකේෂන් එක පැකේජ් කරන්න ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. JAR සහ VAR. JAR තමයි දැන් ගොඩක්ම පාවිච්චි වෙන්නේ. ඒක හරිම ලේසි. ඒක ඇතුළෙම ඇප්ලිකේෂන් එක දුවන්න ඕන සර්වර් එකක් තියෙනවා. ඒ කියන්නේ එක ෆයිල් එකක් රන් කරාම වැඩේ ඉවරයි. VAR කියන්නේ ටිකක් පරණ ක්‍රමයක්. ඒකෙදි ඇප්ලිකේෂන් එක වෙනම ඩිප්ලොයි කරන්න ඕනේ එක්ස්ටර්නල් සර්වර් එකකට. හරි. දැන් database එකට connect වෙන්නේ කොහොමද? ඒකත් හරිම සරලයි. Spring Boot වල configuration file එකේ මේ වගේ පේලි හතරක් දාන්න විතරයි තියෙන්නේ. database එකේ URL එක, ඒ කියන්නේ address එක, username එක, password එක සහ තව පොඩි setting එකක්. මෙච්චරයි. ඉතින් මේ හැම දෙයකින්ම අපිට තේරෙන වැදගත්ම දේ තමයි Spring Boot කියන්නේ developer ගේ ජීවිතේ ලේසි කරන tool එකක් කියන එක. මේ වගේ සංකීර්ණ configurations, server setup වගේ දේවල් ඔක්කොම Spring Boot විසින්ම බලා ගන්නවා. ඒ නිසා developer පුළ සම්පූර්ණ අවධානය දෙන්න application එකේ ඇත්තම වටිනාකම. ඒ කියන්නේ business logic එක හදන එකට. අන්න ඒක තමයි Spring Boot වල නියම සුපිරි බලය. හොඳයි. දැන් මේ බලවත් digital engine එක blueprint එකෙන් එන හොඳ අදහසක් තියෙනවා. ඉතින් මේ දැනුම පාවිච්චි කරලා ඊළඟට නිර්මාණය කරන්න යන අලුත් දේ මොකක්ද?